ජනවාරි 1 වෙනිදා. ඉතින් මම ඔයාලට සුබම සුබ අලුත් අවුරුද්දක් ප්‍රාර්ථනා කරනවා. සුබ සහ සුව නව වසරක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒත් එක්කම I'm wishing all my lovely dolls a happy new year. ඉතින් අද මම ඔයාලව ජනවාරි 1 වෙනිදා දවස පුරාවට මාත් එක්ක තියාගෙන ඉන්න ලෑස්ති. ඉතින් ඔයගලන් ගොඩක් දෙනා රික්වෙස්ට් කරා මගේ අකි ජනවාරි 1st vlog එකක් කරන්න කියලා. ඉතින් මම හිතුවා අද ඔයාලව මාත් එක්ක මුළු දවස පුරාවටම තියාගෙන ඉන්න. ඉතින් එහෙනම් අපි මුලින්ම ගිහිල්ලා කැමමේස් ලෑස්ති කරමු. ඉතින් කැමමේස් ලෑස්ති කරන්න කිරිබත් එක හදලා කැවිලි ටික තියලා ඒක කවු කරමු. එහෙනම් එන්න මාත් එක්ක යමු කිචන් එකට. The last goes to දැන් අපි කිරිබත් එක හදන ගමන් ඉන්නේ. ඊට පස්සේ නෙමෙයි හස්බන්ඩ් එක්කම ලුණු මිරිස් හදනවා. ඉතින් කැමමේස් එක කැවිලි දෙනවා. කැවිලි ටිකත් ඒත් කරලා Oh, I love you, Dad. Hi amore. Hello, welcome to my kitchen. අද ඔයා මොනවද හදන්නේ? ජනවාරි 1 pot chicken biryani. කෝ බලන්න. wow. මොකද්ද? සඳහනේ?
chicken biryani. ඉතින් අමෝරේ අපිට කියන්න බලන්න මගේ viewers-ලට මේ one pot special one pot biryani එක කොහොමද හදන්නේ කියලා chicken biryani නේ. ඔව්. මෙදින්නේ බාස්මති හාල් විනාඩි 30ක් වතුර පෙඟෙන්න තියලා දැන් මේ පෙරාගෙන තියෙන්නේ. මේක ස්ටෑන්ඩ් බයි තියාගන්න අපේ මොස් එක දැන් දැම්මනවා. මොස් එක දැන් කුක් එකේ තියෙන්නේ. රයිස් කුකර් එක. දැන් මේ සීසන් කරගත්තු මොස් එක. බලන්න මේ තියෙන සීසන් කරපු මස් එක. දැන් කුක් එකේ තියෙන්නේ මේක වෝම් එකට එනකම් මස් ටික තම්බ ගන්නවා. මේ කිනිතොල්ලට දිනවා. බැලලා දිනා මුලින් කිනිතොල්ලට. කිනිතොල්ලට දැන් මුද්ද රස්සා. මුද්ද රස්සා. and kaju. and kaju බැදගෙන තියෙන්නේ. මුද්ද රස් පලන් and මේකත් මේකෙම තමයි බැදගත්තේ කලින්. මස් එක දාන්න කලින්. අයියා මොරේ ඔයා සීරියස් වෙන්නේ? chef නේ. ඒ නිසා chef විදියට කතා කරනවා. Let's stay home. දැන් සුවඳ එනවද මේකේ? සුවඳ. ඉතින් අමෝරේට අමනාදවට කියන්න තියෙන්නේ. අතරම මේ චිකන් එක අපි සීසන් කරන්න මේ මුදෝප කිරි පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මුදෝප කිරි වලට හොයාගන්න බැරි නම් ග්‍රීක් යෝගට් පාවිච්චි කරන්න පුළුවන්. Wow. ඊට අමතරව අපි අද ටෙස්ට් කරන්න අපි පාවිච්චි කරනවා මේ බිරියානි මික්ස් එක. මම දන්නේ මේක හොඳද නැද්ද කියලා. කාලා තමයි බලන්න. product of Sri Lanka කියලා තමයි ගහලා තියෙන්නේ. Why so serious, amore? Come on, chef के बूढ़े. මට අපිට මස් කාලියක් කන්න පුළුවන් මේ සුදුවත් ඇටි. Ane amore, don't lie, amore. Borne. ඉතින් ඔන්න අද chef මාලික තමයි කිචන් එක බාර වෙන්නේ. ඉතින් chef ඉතින් අමෝර අද ඔයාට මගේ Pink Diaries viewers ට මොනවද කියන්න තියෙන්නේ? ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් වේවා. දැන් මොනවද මම කරේ ඔයා? දැන් මේ චිකන් එක ග්‍රේවි එකත් එක්කම සම්පූර්ණයෙන් අයින් කරගන්න වෙනවා. දැන් අර ඉතුරු කරගත්තු සීසන් කරපු ග්‍රේවි එක දැන් රයිස් කුකර් එකට දාගන්නවා. දැන් අපි බත් එක එකතු කරගන්නවා. හාල් එක සෝරි. Mixing first time try out करना මේ ලංකාවේ කියන්නේ bay leaves කියන්නේ මේකේ රිමෝට් එකත් පොඩ්ඩක් බලමු. बटर का लगाना जैसे कुके के दाने बत्ते हैं पीने महागन ओ मेरी हाल क्या कहते हैं हमारा रख के करना गत्ते
දැන් අපි මොනවද කරන් තියෙනවද? මේකට දැන් බත් එක බෝම් එකට අපුවාම කොත්තමල්ලි කොළ ටිකක් කපලා මේ බත් එකට උඩින් දාලා බෝම් එකේ ටිකක් බහලා තියන්න ඕන. අපි මස් ටික ඇඩ් කරගත්තා දකින්න නැති වීඩියෝ එකේ. මේකට අපි කලරින් දාලා නැහැ. බත් එකේ ආපු නැචරල් පාටම තමයි තියෙන්නේ. දැන් බත් එක ඔක්කොම හදලා ඉවරයි. මෙන්න මේ තියෙන්නේ ලුක් එක. පොඩ්ඩක් ඉන්න අපිට පෙන්වන්න. ඉතින් කියන්නකෝ මොරේ. දැන් මොනවද කරන් තියෙන්නේ? දැන් අපි බුරියානි හදලා ඉවරයි. කොත්තමල්ලි කොළ දාලා දැන් හොඳට ටිකක් බෝම් එකේ තිබ්බා. කොත්තමල්ලි කොළ වල සුවඳ ටිකක් දාගන්න. දැන් අපිට ඔක්කොම ලෑස්ති කරලා තියෙන්නේ. දැන් කැමරාස් බලන්න. අද ජනවාරි 1 වෙනිදා ඕගලන් ගොඩක් දෙනා රික්වෙස්ට් කරා අනිවාර්යෙන්ම මට ජනවාරි 1 වෙනිදාත් vlog එකක් කරන්න කියලා. ඉතින් මම හිතුවා ඉතින් අපි දවස් කොහොමද ගෙවෙන්නේ? මොකද මේ දවස් ටිකේ අපි වැඩි කොහෙටවත් යන්නේ නැහැ. මොකද මේ මෙහි තියෙන restrictions එක අපි ගොඩක් මුණ ගැසීම් අඩු කරලා අවම කරලා තියෙන්නේ. ඉතින් අපි දෙන්නට පුළුවන් විදිහට සතුටෙන් 31 රෑ සහ 1 වෙනිදා ගත කරා. ඉතින් ඒත් එක්කම කියන්න ඕනේ ඔන්න ඉතින් අලුත් අවුරුද්දෙත් මම අලුත් වීඩියෝ එකක් අරගෙන vlog එකක් අරගෙන ඔයාලත් එක්ක එකතු වුණා. ඉතින් මම හිතනවා ඉදිරියටත් මට ඔයාලත් එක්ක එකතු වෙලා ගොඩක් ඉදිරියට තවත් වැදගත් දේවල් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න මට ධෛර්ය අධිෂ්ඨාන ශක්තිය මේ අවුරුද්දේ ලැබෙන්නේ කියලා. ඉතින් ආසාවෙන් ඉන්නවා ඉදිරියටත් ලස්සන වීඩියෝස් ඔයගලන්ට ගේන්න. ඔයගලන්ගේ ආශිර්වාදෙත් එක්ක ඔයගලන් මාත් එක්ක ඉන්න තුරක් කල් මට පුළුවන් ලස්සන වීඩියෝස් ඔයාලට ගේන්න. ඉතින් අපි ප්‍රාර්ථනා කරමු මේ අවුරුද්දේ මේ කොවිඩ් පැන්ඩමික් එකෙන් අපි බේරිලා කොහොම හරි සර්වයිව් වෙලා ඉදිරියටම යන්න අපිට ධෛර්යය අධිෂ්ඨානීය ශක්තිය healthiness එක අපිට ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා අපි හැමෝටම. ඉතින් මේක ඉක්මනටම අපේ ලෝකෙන් තුරන් වෙලා යන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් එහෙනම් ඔයාලා හැම දිනාටම ආදරේ. චාෝ.